friends, welcome back to භාග්‍යාලියනගේ YouTube channel. කොහොමද ඔයාලට? ඔයාලා හොඳින් නැති කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අරන් එන්නේ අපි ළඟදී දාපු කොත්තු පාටි එකක් ගැන. පාටියක් කිව්වට ඉතින් මගේ යාළුවෙක්ගේ ගෙදරට අපි ඔක්කොම එකතු වෙලා ගෙදරම කොත්තු හදලා හැමෝමත් එක්ක කෑවා. අපිම ගෙදර හදලා යාළුවොත් එක්ක එහෙම කනකොට රසත් වැඩි. ඉතින් මගේ යාළුවගේ හස්බන්ඩ් තමයි අපේ චෙෆ් උනේ. එයාට රසට යන්න පුළුවන්. ඉතින් අපිත් උදව් කළා. එයාට ඉක්මනට වැඩ ටික ඉවර කරගන්න. අපි මුලින්ම කරේ පෝක් කරි එකක් හදාගත්තා. ඊට පස්සේ තමයි කොත්තුවේ වැඩ පටන් ගත්තේ. කොත්තු එකට අවශ්‍ය කරන එළවලු, කැරට්, ලූණු කොළ, බීලූණු, සුදු ලූණු, අමු මිරිස්, ඉඟුරු ඔක්කොම හොඳට හොදගෙන අපි කපා ගත්තා. මගේ කටින් ස්කිල්ස් කටින් තමයි කටින් A few moments later. මැද්දෙන් ඉතින් කරන්ට් එකක් ගියා. මොනා කරන්නද? අපි ඉතින් ආපහු වැඩ පටන් ගත්තා. චාර්ජින් ලයිට් එක දාගෙන. චෙෆ් කුකුලා. අපි මෙන්න මේක තමයි හදන්නේ. මෙන්න මේක දිය. ලයිට්. අයියෝ අපිට වැඩ ගන්න. ඉතින් ඊළඟට අපි කරේ තෙල් එකක් තිබේ තියලා ඒක හොඳට රත් වෙනකොට ඒකට ඉඟුරුයි සුදු ලූණුයි එකතු කරගත්තා. ඒ දෙක රන්වන් පැහැ වෙනකම් බැදෙනකොට අපි ඒකට එකතු කරගත්තා කලින් අපි පොඩියට කපාගත්ත කැරට්ස් ටික. ඒ වගේම කරපිංච ටික. ඒ ටික බැදෙනකොට අපි එකතු කරගත්ත බිත්තර. ඒ වගේම රස අනුව ලුණු. ඉතින් මේ මික්ස්චර් එකට අපි ඊට පස්සේ එකතු කරගත්තේ පෝක් කරි එක. ඉතින් අපි හදාගත්ත පෝක් කරි එකෙන් චුට්ට මේ මික්ස්චර් එකට එකතු කරගත්තා. ඉතින් මේවා මේ ප්‍රමාණවල් නැහැ. අපි ඉන්න අය ගානට බලලා අපි කැමති ප්‍රමාණ වලින් තමයි හැදුවේ. දැන් ගොඩක් කෑම ගෙදරදිම හදාගන්න පුළුවන්නේ. ඉතින් අපිත් එහෙම තමයි කොත්තු එක හැදුවේ ගෙදරදිම. ඉතින් අපි ඒකට ගත්තේ දැන් කඩවල් වල ගන්න තියෙනවා කොත්තු පැකට්ස්. ඉතින් ඒ කොත්තු පැකට් එක අපි එකතු කරගත්ත අර අපි කලින් හදපු මික්ස්චර් එකට. හරියට ෆ්‍රයිඩ් රයිස් මික්ස්චර් එකම තමයි. ඒකට බත් එකතු කරගන්නවා වගේ අපි එකතු කරගත්ත කොත්තු පැකට් එක. කැරි දිය වැඩි.
අන්තිමටම ලුණු කොළ ටිකක් එකතු කරලා හොඳට කලවම් කරගත්තා. මේන් චෙෆ් රස බලන්න යන්නේ. දැන් තමයි ජයරුක් බැනුම් අහන්නේ. කුටි ගන්න. ජයරුක් කුටි ගන්න දැන්. ඉතිපාර කන්න දැන්. දැන් මම පොඩ්ඩක් කාලම ලුණු නැති කියලා. දැන් පොඩි ගෑවිත් ඈ මට කියලා ගිලුණා කියන්නකෝ. රස ඇතර. මේ පේටි වලින් දාන්නේ. ada yang kata හරි ඔන්න කොත්තු එක හදලා ඉවරයි. දැන් තියෙන රස බලන්න. චිකන් ටික tiga nih කොලේ විදිහට නටව 7-5ක් විතර යනවා. කමක් නෑ නේද? add කරහන්න චිකන් තව on the way. ඉන්නේ. ඉන්න අමිල. කමන්නේ ඔහොම දාගන්න ඉතින් ඔන්න ඔහොම තමයි අපේ කොත්තු පාටි එක අපි දැම්මේ. ඉතින් කෑමටත් වඩා මේ මතක මේවා තමයි හැමදාටම රසවත් වෙන්නේ. ඉතින් මම ආපහු වීඩියෝ එකක් අරන් එනකම් ඔයගොල්ලෝ පරිස්සමෙන් ඉන්න. See you all. Bye.